රුපියල් 460ට මෙන්න මේ වගේ ටී-ෂර්ට් එකක් ගමුද? රුපියල් 460ට ටී-ෂර්ට් ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. වීඩියෝ එක චුට්ටක් බලලා යන්න. මොකද පරණ ස්ටොක් එක අපේ ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ මම මේ ඇඳගෙන ඉන්නේ රුපියල් 460ට මම ගත්ත ටී-ෂර්ට් එක. ඔයගොල්ලන්ට මේ වගේ ටී-ෂර්ට් ඕනේ නම් මේ තියෙන ටී-ෂර්ට් ඉක්මනටම WhatsApp එකට මැසේජ් එකක් දාලා අපේ තියෙන ස්ටොක් එක බලලා ඕඩර් කරලා ගන්න. මොකද අද කාලේ DTF එකක් කරලා රුපියල් 460 ටී-ෂර්ට් එකක් වෙන කොහෙන්වත් ගන්න බෑ. ඒක නිසා ඔයාලට අපේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන් බය නැතුව. ඔන්ලයින් පහසුකම තියෙනවා. ඒ කියන්නේ ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම තියෙන නිසා ඔයගොල්ලන්ට හරිම ලේසියෙන් අපේ ස්ටෝර් එකෙන් ඇඳුම් ගන්න පුළුවන්. අපි මුලින්ම මෙන්න මේ ඩිසයින් එක බලලා එමු. මේ තියෙන Hello Kitty design එකක් බලන්න මේක මාරම ලස්සනයි. මං ඩිසයින් පෙන්නන්නම් ඔයගොල්ලන්ට පෙන්නගෙන යන වීඩියෝ එකෙන් බලන්න ඔයගොල්ලෝ. මේ හැම ටී-ෂර්ට් එකක්ම අපි කරලා තියෙන සිංගල් ජර්සි කොටන් මැටීරියල් වලින්. මේ ටී-ෂර්ට් එක, ඒ කියන්නේ මේ XL T-shirt එක අඳින්න පුළුවන් බස් එක 28 ඉඳලා 37 වෙනකම් කෙනෙකුට. ඉතින් 2XL අඳින කට්ටියට මේක මදි. නමුත් XL medium large අඳින කට්ටියට මෙන්න මේ ටී-ෂර්ට් එක අඳින්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ ලස්සන ලස්සන DTF එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් පැහැදිලි නැත්නම් මට WhatsApp message එකක් දාන්න මම ෆොටෝස් ටික සෙන්ඩ් කරන්නම්. මේ තියෙන ළමයි ටී-ෂර්ට් එක රුපියල් 460යි වෙන්නේ. මෙන්න මේ ටී-ෂර්ට් එක එකක් ගන්න බැහැ. පැකට් එකේ හයක් තියෙනවා. පාට හයකින් තමයි එන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ පැකට් එක ගත්තත් මෙන්න මේ විදිහට පාට හයකින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ පාට හය තමයි ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ. ටී-ෂර්ට් එකක් 460 ගාන. එතකොට 2790ක් වෙනවා ටී-ෂර්ට් හයම. මම මේ ඇඳගෙන ඉන්නේ 460 ටී-ෂර්ට් එක. මම ඔයගොල්ලන්ට තව ඩිසයින් එකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ ස්ටැන්ඩඩ් ඩිසයින් එකක්. මේකත් හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට තියෙන්නේ ඕඩර් කරලා ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න මේ වීඩියෝ එකේ යන අතරතුරේදී ස්ක්‍රීන්ෂොට් එකක් ගාලා WhatsApp එකට ඔයගොල්ලන්ගේ ඕඩර් එක ගන්න මැසේජ් එකක් දාන්න. දැන් අහන්න එපා මේ පාට විතරද තියෙන්නේ කියලා. ගොඩක් කට්ටිය මැසේජ් කළා නම් මේ පාට විතර තියෙන්නේ කියලා. පාට හයක් එනවා. සාම්පල් ෆොටෝ එකක් තමයි මේ විදිහට පෙන්නන්නේ. මේ තියෙන අනිත් DTF එක මෙන්න මේ විදිහට තමයි ටී-ෂර්ට් එක මාරම ලස්සනයි. බස්ට් එක 28 ඉඳලා 38 වෙනකන් අඳින්න පුළුවන්. හොඳට මතක තියාගන්න. මෙන්න මේ තියෙන DTF එක. අපි ඊගාව ටී-ෂර්ට් එකට යමු. බෑග් එක චුට්ටක් අදින්න අමාරුයි. වෙනකොට මම ඔයගොල්ලන්ට පුළුවන් විදිහට පෙන්නන්නම්. තව ඩිසයින් එකක් තියෙනවා. ඒකත් ලස්සනයි. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මට මේවා දිග ඇරලා පෙන්නන්න ටිකක් අමාරුයි. මොකද අර ටී-ෂර්ට් එක පැටලුනොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. කොහොම හරි ලිහා ගත්තා. මේ තියෙන ඊගාව ඩිසයින් එක. ඒක ඇවිල්ලා පිටින් තුන් දෙනෙක් ඉන්නේ මං හිතන්නේ. ඉතින් මේ ටී-ෂර්ට් එකත් 460කට ගන්න පුළුවන් XL size එක. ඔන්න බලන්න ටී-ෂර්ට් එක. මේ මැටීරියල් ඇදෙන්නේ නෑ. ඔයගොල්ලෝ ඇදෙනවද ඇදෙනවද ගාලා අහන්න එපා. මැටීරියල් එක ඇදෙන්නේ නෑ. මෙන්න මේ තියෙන්නේ ඊගාව ටී-ෂර්ට් එක හරිම ලස්සනයි. මෙන්න මේ විදිහට තමයි ෆිට ඔන් එකේ එන්නේ. ඉතින් වැඩි ඔන්න ඔයගොල්ලන්ට පේනවා මම මේ අඳින්නේ ටී-ෂර්ට් එක. මේ ටී-ෂර්ට් එකම තමයි මේ තියෙන්නේ DTF විතරයි වෙනස් මැටීරියල් ඔක්කොම එකයි. මේ තියෙන්නේ මල් ඩිසයින් එක. ගිය පාර ඉවර වුණා මල් ඩිසයින් එක. ගොඩක් කට්ටිය ඊට පස්සේ මැසේජ් දාලා ඉල්ලලා තිබ්බා. මේ පාර ඇවිල්ලා තියෙනවා ඒකත් ලොකු ස්ටොක් එකක් නැහැ. ඉක්මනට ඕඩර් එකක් දාලා මැසේජ් එකක් දාලා ඉක්මනටම ඕඩර් කරලා ගන්න පුළුවන්. මේකෙනුත් ඔයගොල්ලන්ට සාම්පල් එකක් පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කියන්නේ පැක් එකේ මෙන්න මේ විදිහට හයක් එනවා. නමුත් මම ඔයගොල්ලන්ට මේ එකයි පෙන්නන්නේ. මං කැටලොග් එකෙත් දාලා තියෙන එක ටී-ෂර්ට් එකයි. ඒ වුණාට ගොඩක් කට්ටිය අහනවා මේ පාට විතර තියෙන්නේ කියලා. ඒ පාට විතර නෙමෙයි පාට ගොඩක් තියෙනවා. මේ තියෙන ADTF එක. මේවල මේ මෙතන පැහැදිලි නැත්නම් ඔයගොල්ලන්ට ෆොටෝස් වල තියෙනවා ලස්සනට ඒක බලලා ඕඩර් කරලා ගන්න. මම ඔයගොල්ලන්ට මෙතන DTF එකට වඩා මට පෙන්වන්න ඕනේ මැටීරියල් එක. මේ තියෙන මැටීරියල් එක. ඊට අමතරව අපි ගාව තව 2XL T-shirt තියෙනවා. මට මේ වීඩියෝ එකෙන් ඔක්කොම පෙන්න ගන්න අමාරුයි. ඔයගොල්ලෝ WhatsApp එකට මැසේජ් එකක් දාලා ඕඩර් එක ප්ලේස් කරගන්න. මට තව දෙයක් ඔයාලට පෙන්වන්න ඕනේ. මේ තියෙන අපේ 480 ලොං පෑන්ට් එක. මේකට හොඳ කමෙන්ට්ස් තියෙනවා අපේ YouTube එකේ වුණත්. මේක හොඳ මසරාටි එකෙන් කරපු ලොං පෑන්ට් එකක්. මේ පේනවා ඇති. ඉන සාමාන්‍යයෙන් 39 විතර එනකන් ඇඳෙන ලොං පෑන්ට් එකක්. මේ ලොං පෑන්ට් එක ඔයගොල්ලන්ට අපෙන් ඕඩර් කරලා ගන්න පුළුවන්. මට WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ගේ ඕඩර්ස් ටික ප්ලේස් කරගන්න පුළුවන්. Thank you video එක බැලුවට. ඊගාව වීඩියෝ එකෙන් අපි තවත් අලුත් ස්ටොක් එකක් එක්ක ඔයගොල්ලන්ව හම්බෙන්න.